අද වීඩියෝෙන් කතා කරමු Facebook එකේ තියෙන ඕනම වීඩියෝ එකක් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න විදිය. ඉතින් මෙතනදී ඔයාලට එක්සැම්පල් එකක් විදිහට මේක ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්න බෑ මොකක් හරි වීඩියෝ එකක්. ඉතින් ඒක නිසා මම තෝරගත්තා මේ වෙදිත් ආෆ්ටර්කල්ගේ page එකේ අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ එකක්. ඉතින් මෙන්න මේ වීඩියෝ එක තමයි මම අද මේ වීඩියෝ එකට යූස් කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය වීඩියෝ එකට ගිහිල්ලා ඊළඟට ඔයා කරන්න ඕනේ මේ වීඩියෝ උඩ බලා ගන්න පුළුවන් විදිහට ඩොට්ස් තුනක් තියෙනවා. මේක ක්ලික් කරන්න. ක්ලික් කරාම මේ විදිහට වින්ඩෝ එක ඕපන් වෙනවා. මෙතනදී ඔයා කරන්න ඕන මෙන්න මෙතන මේ තියෙන copy link කියලා උඩම තියෙන option එක මේක ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පැත්තේ වඩ link copy it කියලා. ඊට පස්සේ ඔයා යන්න ඕන fdown.net කියන මෙන්න මේ site එකට. ඉතින් මේක මම description එකේ දාලා තියනම් මේ site එකේ link එක. ගිහිල්ලා කරන්න ඕන මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මැද තියෙන විදිහට බාර් එකක්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් enter video link කියලා තියෙනවා. මෙතෙන් ඔයා කරන්න ඕන ඔයා copy කරගත්තු link එක paste කරන එක. paste කරලා ඊළඟට ඔයා මෙතන මේ download කියන එක click කරන්න. ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි process එකක්. ගිහිල්ලා ඔයාලට මෙන්න මේ විදියට downloading options වැටෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක normal quality එකෙන් download කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක HD quality එකෙන් download කරගන්න. ඉතින් මේ option දෙකට අමතරව ඔයාලට තවත් option ඕන නම් මෙතන more option කියන එක click කරන්න. click කරාම ඔයාලට මේ විදිහට තවත් බලා ගන්න පුළුවන් options තියෙනවා. මේවත් ඔයාලට පුළුවන් අවශ්‍ය නම් use කරන්න. ඉතින් මෙතනදී උදාහරණයක් විදිහට මම මෙතන මේ normal quality එකෙන් මේක download කරලා පෙන්නන්නම් ඔයාලට idea ගන්න. ඉතින් මම කරන්නේ මේක උඩ මේ විදිහට පාරක් click කරනවා. click කරා ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට download වෙන්න පටන් ගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් මේ විදිහ Facebook එකේ තියෙන ඕනම වීඩියෝ එකක් ඉතාමත් පහසුවෙන් download කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට mobile phone එකක් ඔයා use කරනවා නම් ඔයාලට මේ method එකම ඔයාලට පුළුවන් Google Chrome එකේ මේ site එකට ගිහිල්ලා link එක paste කරලා ලේසියෙන්ම මේ Facebook videos download කරගන්න. ඉතින් අද වීඩියෝ එකත් මම හිතනවා ගොඩක් interesting වෙන්න ඇති කියලා ඔයාලට. මේ වීඩියෝ කොහොමද අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න. මොනවා හරි ප්‍රශ්නක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්න. ඒ වගේම මේ විදිහේ videos දිගටම බලන්න කැමති නම් දැන් මේ channel එක subscribe කරන්න. ඒ වගේම notification bell icon එක click කරන්න. එතකොට තමයි මේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවට notifications ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් මේ විදිහේ තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.